දිවෙහි භාෂා පාඩම් මාලාවේ 12 වැනි පාඩමෙන් අපි අද මුළුතන්ගේ භාවිතා වන වැදගත්ම වචන ඛණ්ඩයන් කිහිපයක් මාලදිවයින් දිවෙහි භාෂාවෙන් ඉගෙන ගනිමු. පිහියට කොහොමද අපි දිවෙහි භාෂාවෙන් කියන්නේ? එතකොට අපි ඒක මෙන්න මෙහෙම කියනවා. වලි වලි ගින්දර ගින්දර අලිෆාන් අලිෆාන් ලිප එහෙම නැත්නම් උදුන ලිප එහෙම නැත්නම් උදුන උඳුන් උඳුන් ගෑස් සිලින්ඩරය ගෑස් සිලින්ඩරය ගෑස් ෆුලි ගෑස් ෆුලි භාජනය භාජනය බෝතෂි බෝතෂි හැන්ද හැන්ද සම්සා සම්සා ගෑරුප්පුව ගෑරුප්පුව ඌ ඌ සාස්පාන සාස්පාන කක්කා තෙලි කක්කා තෙලි කේතලය කේතලය සෑකුරා සෑකුරා තේපෝච්චිය තේපෝච්චිය සෑජක් සෑජක් ජෝගුව ජෝගුව ෆෙන්ජක් ෆෙන්ජක් කිරි කිරි කිරු කිරු තේ තේ සෑ සෑ ලුණු ලුණු ලොනු ලොනු සීනි සීනි හකුරු හකුරු පාන් පිටි පාන් පිටි ගොදම්ෆු ගොදම්ෆු සහල් සහල් හඬු හඬු පිසින තෙල් පිසින තෙල් කක්කා තෙයෝ කක්කා තෙයෝ පරිප්පු පරිප්පු මුගු මුගු බිත්තර බිත්තර බිස් බිස් මාළු මාළු කඳු මස් කඳු මස් එළවලු එළවලු තරුකාරි තරුකාරි පළතුරු පළතුරු මේවා මේවා කුළුබඩු කුළුබඩු හවාදු හවාදු පොල්කිරි පොල්කිරි කාශිකිරු කාශිකිරු කරපිංචා කරපිංචා හිකන්දිෆයි හිකන්දිෆයි මිරිස් මිරිස් මිරුස් මිරුස් කහ කහ රීන්දු රීන්දු වතුර වතුර ෆෙන් ෆෙන් හොඳයි අදට අපි මේ 12 වෙනි පාඩමෙන් සමුගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර නිතර මතක් කරමින් පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාව අවබෝධ කරගන්න, ඒ වගේම දිවෙහි භාෂාවෙන් අදහස් හුවමාරු කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.